आयुबान विश्वसनीय मुफ्त काटा कालीन नवंबर के न स्वादहीन रूपवाहिनी रात्रि नवे तिह प्रधान प्रवृत्ति विकाशी समकिन ओबे वन प्रथमे पुआत सिरस्ताल अधि अवधान में तीन कोलंबत कंपाहत आउरुदु तिहट वैडी आयट एस्ट्रासेनिका कोरोना मरण बहुमदानीय देशपालन तीन दुवक नोबे सौख्य उपदेश अनुमाय विशेल के योजनाव परद्दन्न रटवल विसीका श्रीलंकावत एक्क यहा पालनी एमतिवरे मध्यम अतिवेगी प्रमाद करला एमति जोनी किन हेलितरावा मुआ वेन्न तेनक नेति अतुरु किरिये मुआन के इरनम मधुमिका कोलंब सह कंपाह दिश्रिक वल कोरोना वेडी अवधान मक्केती ग्राम निलधारी वसं वल अवरुदु तिहट वेडी सियलु दिनाट अद सिट कोरोना इन्न तला बादेन सौख्यमात्यांक्षे तीरने करला අද දිනේ කොරෝනා පොකුරට අලුතින් 487 දිනෙකු එකතු වෙද්දී රෝහල්වල සිටි 664 දිනෙකුට සුවය ලැබලා නිවෙස්වලට යන්න පුළුවන් වුණා. कोविड-19 आसादितव सिटी पुद्गलेन पस्दने कुमिये आमत समग कोरोना मरण संख्याव 464 दक्वा इहल गोस्ति मिनवा नवदगल प्रदेशे पदिंचे हेट नव हेवरिदी पिरिमी पुद्गलेग नाराहें पिट पदिंचे हेत्त देहवरिदी कांतावाक महानूर पदिंचे हेत्त हेवरिदी पिरिमी पुद्गलेगु मिय गोस्ति मिनवा कोलंब नवय प्रदेशे पदिंचे हेत्त खेवरिदी पिरिमी पुद्गलेगु सहा वेयंगुड पदिंचे हेत्त खेवरिदी पिरिमी पुद्गलेगुद मिय गिया यातर मिनवा कोरोना रोगी नसुदेदारेतिसू हंधुनागे अद दिन सुयलेबू हईसे हेट हतर दिन समगिन मेरठ सुयलेबू समस्त कोरोना साधित संख्याव हेत्ते हद्दास हईसे विसीपहा हारदास तुनसिया हतलिस हायदेनकू तवदुरटत प्रतिकार लबनवा एमेन्म दनट रोहालवल सिटिन सेक सहित पिरिस पांसिय विसितुन देनकू वनवा कोलम सह गंपह डिस्ट्रिक्ट वल कोविड-19 व्याप्तवीमे वेडि अवधानमक सहित ग्राम निलधारी वसं वल सिटिन वयसा उरुदु तिह सह इट वेडि सियलु दिनाट कोविड एन्नत अद सिट लबा दीमट सौख्यमात्यांशे तीरणे कर तिबेनवा ए अनुव अदि अवधानम सहित ग्राम निलधारी वसं हंधुना गन्ना लेस सौख्य सेवा अध्यक्ष जनरल वरया बस्नाहिर पलाते सौख्य सेवा अध्यक्ष वरुंट दनुम दी तिबेनवा अदाल ग्राम निलधारी वसं वल स्थिरवम मेन्म तावकालिकव पदिंचु वी सिटिन पिरिसटद सौख्य सेवाध्यक्ष जनरल वरिया उपदेश लबादी तिबेन्ने ये दिने तुल पीसीआर परीक्षण दोलस दहस एकसियानु अटक सिदु केरुना एमेन्म त्रिविध हमुदाव मगिन पालने करन निरोधायन मध्यस्थानानु पहक पुद्गलीन नमदहस मंसे पनस हायदनकु तवदुरटत निरोधायने वेमिन सिटिनवा मेवन विट लोवपुरा वार्तावन कोरोना साधितेन संख्याव एकलोस कोटि तिस्पान लक्ष अनु हद्दास तुन्सिय विसिहातरक वनवा लोवपुरा कोरोना मरण विसिपान लक्ष विसिदहस देसियानु अटक वार्ता वुना गेवी गिय पै विसिहातरक काले तुल आसादितेन हार लक्ष हतलिस हतर दहस हारसिय मरण दस ब्रिटानियंदु मेत्रे कोरोना मरण आदाहनेट पमनक इडदिद्दि भूमदानयत् अवश्यय कियला लोकु हडक नेगुण मेगन हरितीन्दु अक्कन्न सौख्यांशी विद्वत् कमिटुकुत् पत्कला इसियलु करुणु कारणा सलकला बलला आदाहनेटत् भूमदानयटत् अदाल वेन गेसेट् पत्रे इयेनिकुत् कला
ඔව් නචිත් ඊ නිකුතුණු මේ ගැසට්ටුවත් එක්කම මෙච්චර කාලයක් පුවත් මවපු ආදාහන බුමුදාන කතාව නිමාවටපත් වෙනවා මේකේ තීරණය සම්පූර්ණයෙන්ම සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වරයාට පවරලා තමයි ගැසට්ටුව නිකුත් කරලා තියෙන්නේ කොරෝනා ආසාදනයේ වීමෙන් මිය යන පුද්ගලයන්ගේ සිරුරු බුමුදානයට අවසර හිමිවන ගැසට් නිවේදනය මේවන විට නිකුත් කර තිබෙනවා එම දේහයන් බුමුදානයේ කිරීමේදී මృతදේහ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා නිකුත් කරන විධි විධානවලට අනුව නිසි බලධාරියා විසින් අනුමත කරන සුසාන භූමියක හෝ ස්ථානයක ඒ බලධාරියාගේ අධීක්ෂණය යටතේ සිදු කළ යුතු බවට අදාළ ගැසට් නිවේදනයේ සඳහන් භූමිදානය කිරීමට ඉඩකඩ ලබා දෙන්න ඒ වෙනුවෙන් මේ රටේ විශාල පිරිසක් හඬ නැගුවා ඉතින් මං හිතනවා ආණ්ඩුව පමා වෙලා හරි අවුරුද්දක කාලයක් ගත වෙලා හරි නිවැරදි තීන්දුවට ආණ්ඩුවට එන්න පුළුවන් වීම ගැන ඇත්තටම ඒක හොඳ දෙයක් දැන් ඊට පස්සේ විපක්ෂයට ඔය දේශපාලන වශයෙන් අපිට විවේචනය කරන්න බැරි වෙයි මේක කවදාකවත් දේශපාලන තීරණයක් නෙමෙයි ජනාධිපතිතුමා ගත්ත තීරණයක් නෙමෙයි මේක සෞඛ්‍ය බලධාරීන් විසින් ගත්ත තීරණයක් සෞඛ්‍ය බලධාරීන් තීරණය කළා තියෙනවා මේ යම් යම් කොන්දේසි මත ඒ භූමදාන කටයුතු කරන්න ඉතින් ඒක හොඳයි මොකද අපි හැර සිවිලුම රටවල් මේ භූමදාන සඳහා අද වෙනකොට ඉඩ දීලා තියෙනවා මధుරිකා ජිනීවා මානව හිමිකම් කවුන්සිලයේ වෙත ලංකාවට එරෙහිව මානව හිමිකම් උල්ලංඝනය කළා කියලා චෝදනා පත්‍රයක් මේ වෙනකොටත් යොමු කරලායි තියෙන්නේ. මේ ගැන අන්තර්ක්‍රියාකාරී සංවාදයේ ඊයේ පැවැත්වුණා. ඔව් නජිත් මේකෙදී අපේ රටට සුබදායී තත්වයක් ඇති වෙලා තියෙනවා. මොකද රටවල් 21ක් ශ්‍රී ලංකාවට පක්ෂව Tamanගේ මතය පැහැදිලිවම ප්‍රකාශ කරලා තියෙනවා. අපේ රටට විරුද්ධ වෙලා තියෙන්නේ රටවල් 15ක් විතරයි. जगत मानव हिमिकम ससिवारे पास्वन दिनितात ईए पवत्तुना श्री लंका पिलिमंदव जगत मानव हिमिकम महाकुमसारिस मिशेल बेचले महात्मे इदिरिपत् कले विशेष निर्देश अतुलत वार्ताव संबंधेन ईए रटवाल रसाक्सिय स्थावरे प्रकाश कला रुसियाव चीनय पाकिस्तानय इरानय वियटनामय मालदीवयन क्यूबाव निकरगुआ एरिट्रियाव नेपालय कांबोजय लाओसय अजरबैजानय बेलारूस उत्तर कोरियाव පිලිපීනය ගැබොන් සිරියාව සහ ඊජිප්තු ඇතුළු රටවල් 21ක් මෙසේ ශ්‍රී ලංකාවට සහාය දැක්වුවා. එම රටවල් 21න් 10ක්ම ජගත් මානව හිමිකම් කවුන්සිලයේ සමාජික රටවල් වෙනවා. ශ්‍රී ලංකාවට විරුද්ධව සියදහස් පළකලේ එක්සත් රාජධානිය නෝර්වේ, කැනඩාව, බෙල්ජියම, ඇමරිකාව ප්‍රමුඛ රටවල් 15ක් පමණයි. මධ්‍යස්ථව රටවල් 2ක් සිය ස්ථාවරය ප්‍රකාශ කළ අතර ඒ ඉන්දියාව සහ ජපානයයි. ඕස්ට්‍රේලියාව මෙතෙක් ජගත් මානව හිමිකම් කවුන්සිලයේ සිවාරයන්හිදී බටහිර රටවලට පක්ෂව අදහස් පළ කළත් මෙවර ශ්‍රී ලංකාව කෙරෙහි මධ්‍යස්ථ ප්‍රතිපත්තියක් අනුගමනය කිරීම විශේෂත්වයක්. මේ අතර ශ්‍රී ලංකාවේ මානව හිමිකම් සම්බන්ධයෙන් මහකොමසාරිස්වරයේ නිකුත් කළ වාර්තාවේ ඇතුළත් නිර්දේශ ක්‍රියාත්මක කිරීමට ක්‍රමෝපායන් සහ කාලසටහනක් එළිදක්වන්නයි ඇමරිකාව 46 වන මානව හිමිකම් සසිවාරයේදී ශ්‍රී ලංකාවෙන් ඉල්ලා සිටියා. चीन वेनुवेन अधा सिद्रिपात कले नियोजित वेन्शू किया सिटिये मानम हिमिकाम गेटलू देशपालनी करने किरीम संभांदें तमराट विरोधे पालकरन बवाई Madam President, as a friend and neighbor of Sri Lanka, China sincerely hopes that Sri Lanka maintains political stability. මානව හිමිකම් ගැටලු දේශපාලනීකරණය කිරීම සහ ඇතැම් රටවලට වෙනස් ආකාරයෙන් සැලකීම සම්බන්ධයෙන් අපි විරුද්ධයි. මානව හිමිකම් වලට මුවා වෙලා වෙනත් රටවල අභ්‍යන්තර කටයුතු වලට ඇඟිලි ගැසීම සම්බන්ධයෙන් උත් අපේ විරුද්ධත්වය ප්‍රකාශ කරනවා. මානව හිමිකම් කොමසාරිස්තුමීගේ වාර්තාවේ පක්ෂපාතීත්වයේ වගේම ශ්‍රී ලංකා රජයට කරුණු දැක්වීමට අවස්ථා නොදීම ගැනත් අපේ කනස්සල්ල පළ කරනවා. කොමසාරිස් කාර්යාලය නිකුත් කර ඇති සම්බාධක පැහැදිලි ලෙසම ශ්‍රී ලංකාවේ අභ්‍යන්තර කටයුතු වලට මැදිහත් වීමක්. ඒ වගේම එය ඔවුන්ගේ සීමාව ඉක්මවා යාමක්. We call upon Sri Lanka to take necessary steps for addressing such aspirations. श्री लंका समीपतम मितुरेखा असल वासी विदेट श्री लंका एक्सदावे सह भौमिक अखंडता सह लादेन सूदान श्री लंका दिमल जनता वे समानकृतावे युक्त साम्य अभिमान अभिलाषन कैपवन कर्ण पिलिबंद साकर इंडिया सहलादेन दहातुंगन व्यवस्था संशोधने संपूर्ण क्रियात्मक श्रीलंका रजेट योजना वक्त करना
We have looked carefully at the report of the OHCHR and note that it is one-sided and not impartial. මානව හිමිකම් කොමසාරිස්තුමීගේ වාර්තාව ඒකපාර්ශ්විකයි. ඒ පක්ෂග්‍රාහී ශ්‍රී ලංකාවට කරුණ ඉදිරිපත් කිරීමට අවස්ථාවක් ලබා නොදීම ගැනත් අපි කනගාටු වෙනවා. අපි මානව හිමිකම් කවුන්සලෙන් ඉල්ලා සිටිනවා එකිනෙකා කෙරෙහි ගෞරවයෙන් යුක්තව සංවාදශීලීව කටයුතු කරන්න කියලා. මේක දේශපාලනීකරණය කරන්නේ නැතුව විසඳගන්න කියලායි අපි ඉල්ලා සිටින්නේ. මේ අතර LTTE ත්‍රස්තවාදීන් සිදු කළ ක්‍රූර ඝාතන 250ක් පිළිබඳ තොරතුරු ඇතුළත් ග්‍රන්ථයක් ස්විස්තර්ලන්තයේ සියලුම බටහිර තානාපති කාර්යාලවලට බෙදා දීමට කටයුතු කෙරුණා. ශ්‍රී ලංකිකින්ගේ ජාත්‍යන්තර ජනතා සංවිධානයයි එය බෙදා දීම සිදු කළේ. මේ මොහොත වන විට ශ්‍රී ලංකාව මානව හිමිකම් රකින්න රටක් බවත් ඒ වගේම සංහිඳියා ආවට ගරු කරන රටක් බවට ශ්‍රී ලංකාව ලෝකයාටම පෙන්눔 කර තිබෙන අවස්ථාවක් ලෙසයි අපි මේ මොහොතේ දකින්නේ විශේෂයෙන්ම මේ මොහොත වන විට LTT ඩයස්පෝරාව ගෙනෙන අභූත චෝදනාවලට පිළිතුරු ලබා දීම සඳහා විදේශගත ශ්‍රී ලාංකිකයන් මේ මොහොත වලට යොමුසුලුව ක්‍රියා කරන ආකාරය අපිට දකින්න ලැබෙනවා. ඔබ ශ්‍රීමල් පතිරාජ ස්වාධීන රූපණ විශේෂ වාර්තාකරු යහපාලන ආණ්ඩුවේ ඇමතිවරයෙකුට අයිති කොන්ත්‍රාත් සමාගමක් මධ්‍යම අධිවේගී මාර්ගයේ ඔවුන් බහරගත්ත කොටස අවසන් කිරීම හිතාමතාම ප්‍රමාද කරලා කියලා ජොන්ස්ටන් ප්‍රනාන්දු ඇමතිවරයා බරපතල චෝදනාවක් එල්ල කරනවා. මධ්‍යම අධිවේගී මාර්ගයේ දෙවන කොටසේ ඉදිකිරීමවල ප්‍රගතිය සොයා බැලීමට අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රාන්තු මහතා නිරීක්ෂණ චාරිකාවකට එක් වුණා. අදාළ කොන්ත්‍රාත් සමාගම ඉදිකිරීම ප්‍රමාද කිරීම හේතුවෙන් සැලසුම් කළ පරිදි ඉදිකිරීම අවසන් කළ නොහැකි බවට නිරීක්ෂණය වූ බවයි අමාත්‍යවරයා ප්‍රකාශ කළේ. රාජයේ ප්‍රබල ඇමතිවරයෙක් මේ කොන්ත්‍රාත් අරගෙන ඒ නිසා ඒ මුළු සෙක්ෂන් එකේම සංවර්ධනය පමා වෙලා තිබුණේ. එසා අපි බැලුවා කියලා කියලා මුදලත් ඉල්ලලා මුදලුත් දීලා අදත් එද්දි අපිට දැනෙන්නේ ඒ කොටසේ වැඩ කටයුතු සැලසුම් කරපු විදිහට අපිට ඕන විදිහට මේකේ අවසන් කරන්න බැරි වෙයි කියලා නිරීක්ෂණය කරපුවාම අපිට දැනෙනවා. නැත්තම් ඉතින් හොඳ වැඩ කරන අනිත් කොන්ත්‍රාත් කරනට දීලා ඉවරලා ඔවුන් ඉවත් වෙන්න ඕනේ. ඔවුන් මොන හරි අගහද තීන්දුවක් ගන්න ඕනේ. නැත්තම් මේ අපි සැලසුම් කරපු ආකාරයට මේක කවදාකවත් අවසන් හරි වැඩ කරන මිනිස්සු එහෙම නොඑක් දේවල් කියනවා. මේ දින දේශපාලනේ මේක හිතාමතා මේක පරක්කු කරන්නේ අනිත් කොටස් ටිකේ වැඩ කටයුතු ටික සාර්ථක කරගෙන යනවා. මේ කොටසේ විතරක් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපි ධර්ම සේනාධිපති සැරියුත් මුගලන් මහරහතන් වහන්සේ අග්‍රශ්‍රාවක තනතුරු ලැබීම ඇතුළු ශාසන ඉතිහාසයේ වැදගත් සිදුවීම් රැසක් සනිටුහන් වූ නවම් පුර පසළොස්වක පොහෝ දිනය අදයි. රජක හනුවර වේළුවනාරාමේදී බුද්ධ ශාසනයෙහි ප්‍රථම සංඝ සන්නිපාතයද සිදු වූයේ අද වැනි නවන් පුන් පොහෝ දිනකදී. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේ සඳහා ඕආද ප්‍රාතිමෝක්ෂය දේශනා කළේද අද වැනි දිනක බව ශාසන ඉතිහාසයේ සඳහන් වනවා. එමෙන්ම බුදුරජාණන් වහන්සේ පින්නිවන් පෑමට තුන් මසකට පෙර ආයු සංස්කාරයේ අත්හැරීම සිදු වූයේත් අද වැනි නවන් පුන් පොහෝ දිනකදී. සරියුත් මුගලන් මහරහතන් වහන්සේට දකුණත් සව් සහ වමත් සව් යන ශාසනික තනතුරු පින්නෙමීමද නවන් පොහෝ දිනකදී සිදුව තිබෙනවා. නවන් පුන් පොහොය වෙනුවෙන් දිවයිනේ සෑම විහෙර විහාරස්ථානයකම දානශීල භාවනා වැඩසටහන් ක්‍රියාත්මක වනවා. අමාදම් සිසලස 207 වන ධර්මදේශනා වැඩසටහන විජේරාම අග්‍රාමාත නිලනිවසේ දීපවැත්තුණා. ධර්මදේශනයේ සිදු කළේ වයඹ පළාත් ප්‍රධාන සංඝනායක මහාචාර්ය තුඹුල්ලේ ශ්‍රී සීලක්කන්ත ස්වාමීන් වහන්සේ, අග්‍රාමාත මහින්ද රාජපක්ෂ මහතා, ශිරන්ති රාජපක්ෂ මහත්මිය සහ පවුලේ කීප දෙනෙකු ධර්මදේශනයේ ශ්‍රවණයට සහභාගී වුණා. ස්වාධීන රූපවාහිනිය සෑම පුන් පොහෝ දිනකම ගෙනෙන සවරක් රැස් සජීව වැඩසටහන මෙවර විකාශය කෙරුණේ හගුරංකෙති ඉඩම් පිටියේ මොරපායේ රජමහා විහාරස්ථානයේ සිටයි. අද අලුයම සිට මෙම විහාරස්ථානයේ කේන්ද්‍ර කර ගනිමින් විවිධ ආගමික වැඩසටහන් ක්‍රියාත්මක කෙරුණා. විහාරාධිපති පූජ්‍ය දීගල හින්නේ සීලවංශ ස්වාමීන් වහන්සේගේ අනුශාසනා පරිදි පින්කම් පැවැත්වුණා. මෙතර ලක්කඬ ගුවන් විදුලිය සෑම පුන් පොහෝ දිනකම ක්‍රියාත්මක කරන ශාසනාලෝක වැඩසටහනද මෙම විහාරස්ථානයේදී පැවැත්ුණා. සාමණේර භික්ෂුන් වහන්සේ සඳහා අවශ්‍ය ධර්ම පුස්තක පූජා කිරීම වෙන්ම උන්වහන්සේගේ දෙමෝපියන් සඳහා උපහාර පින්නැවීමද මෙහිදී සිදු වුණා. මෙවර ක්‍රියාත්මක වූයේ 101 වන ශාසනාලෝක වැඩසටහනයි.
මෙතර රාජ වෙසක් උත්සවයේ යාපනයේ නාගදීප රජ මහා විහාරස්ථානයේදී මෙවර පැවැත්වීම සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අල්ලිකා මන්දිරයේ පැවති සාකච්ඡාවකදී උපදෙස් ලබා දුන්නා. විහාරස්ථාන 65ක් සහ දහම් පාසල් 35ක් සම්බන්ධ කර ගනිමින් වෙසක් උත්සවයේ පැවැත්වීමට නියමිතයි. මෙවර රාජ වෙසක් උත්සවයේ විශේෂත්වය වන්නේ අනිකුත් ආගම් සමග එක්ව මෙම උත්සවය සංවිධානය කිරීමයි. රට හමුවේ ඇති අනවශ්‍ය ණය බර අඩු කිරීමට වත්මන් රජය ක්‍රියා කරමින් සිටින බව රාජ්‍ය මාත්‍ය අජිත් නිවට් කබ්‍රල් මහතා පවසනවා. කොළඹ දී පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ස්වෛරිය බැඳුම් කර ප්‍රමාණය තිබෙන්නේ 17%ක් පවණයි. 83%ක ණය තියෙනවා වෙනත් අයට, ද්විපාක්ෂික ණය තියෙනවා වෙනත් රටවල තියෙන ණය තියෙනවා, ඒ සමගම බැඳුම් කර වෙල තියෙන ණය තියෙනවා, බිල්පත් ණය තියෙනවා. ඒ එකක් ගැනව කිසිම කෙනෙක් කිසිම අවස්ථාවක කිසිම ප්‍රශ්නයක් යොමු කරලත් නැහැ. ඒ අය දන්නවා අපි මේ ණය ගෙවයි කියලා. 2019 අග වෙනකොට පසුගිය රජයේ ඇමරිකානු ඩොලර් 83ක දළ දේශ නිෂ්පාදිත ඇතියෙද්දී අරන් තිබිච්ච ණය ප්‍රමාණය ඇමරිකානු ඩොලර් බිලියන 15 දක්වා වැඩි වෙලා තියෙනවා. බිලියන 10ක් වැඩි වෙලා තිබුණා ඒ කාලේ වෙනකොට ඉන්ටර්නැෂනල් සොවරින් බොන්ඩ්ස් වලින්. අපේ අයවැයට තිබිච්ච බර සෑහෙන වැඩි වුණා. වසරකට ගෙවන්න තිබිච්ච මුදල් ප්‍රමාණය රුපියල් වලින් ගත්තම රුපියල් බිලියන 37 ඉඳලා රුපියල් බිලියන 201 දක්වා වැඩි වුණ බවත් මම මතක් කර දෙන්න ඕනේ. එනිසා මේ තත්ත්වය අපිට සමනය කර ගැනීම සඳහා තමයි අපි ප්‍රතිපත්තිමය තීන්දුවක් අරගෙන හැකිතාක් පිටරට මුදල් අඩු කරගෙන දේශීය මුදල් වලින් අපේ කටයුතු කරගෙන යන්නට යම් කිසි කාලයක් තුලදී ඒ තිබිච්ච ඇමරිකානු ඩොලර් බිලියන 15 තවත් එක බිලියනයකුත් ගෙවලා ඉවරයි. දැන් අපිට තියෙන බිලියන 14යි. ඒ 100%ක පමණ ඒ ප්‍රමාණය අපි ගෙවීමට අපි අපනයන සහ ණය නොවන විදේශ විනිමය ගලායම් ගැන අපි දැන් කටයුතු කරගෙන යනවා. අපි දැක්ක ගිය රාජ්‍යයට වෙච්ච දේවල් විවිධ රටේ සම්පත් විකුරන්න කියලා කප්පාදු කරන්න කියලා කියන යම් යම් ක්ෂේත්‍ර. ඉතින් එවැනි දේවල් අපිට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඒවත් හරියාකාරව විනයක් ඇතිව අපිට කරගෙන යන්න පුළුවන්. අපි දන්නවා ඒක කරගන්න හැකි ක්‍රම. මිනිසුන්ගේ ප්‍රශ්න කොතනද? ITN ප්‍රවෘත්ති හැමදාමත් ඔවුන්ගේ පැත්තේ සාධාරණව හිටගත්තා. හරි තැන හරි දේ අගය කළා වගේම රටේ වැරදි තැන් නිවැරදි කරගන්න අපි ස්වාධීනව පෙරමුණ ගන්නවා. පොයිට පන්සල් යන අතරේ අපේ නිමේෂ චමත් තවත් ගමනක් ගියා. ඇත්තටම ඒ කොහෙද? පොයිට අපි යන්නේ පන්සලට. පන්සලට යන අතරේ අපි ආවා තවත් තැනකට. මේ අතුරුගිරිය ප්‍රදේශයේ ගහකොළින් පිරුණු බිම් ප්‍රදේශයක්. අපි ඇයි මෙතනට ආවේ? ඒක දැනගන්න පුළුවන් අපිත් එක්ක ගියොත්. පුංචි පුංචි තිත් වැටිච්ච පුංචිමුවෙක් මං, කොළ විතරයි කන්න යනේ අහිංසකයි මං. මගේ පිටිපස්සෙන් මෝ 200කට වැඩි රංචුවක් ඉන්නවා. කවුරුත් හිතන්නේ නැහැ කොළඹ නගරයේ අවට මේ වගේ විශාල මෝරෑණක් ජීවත් වෙයි කියලා. හැබැයි මෙතන මේ ප්‍රදේශයේ එයාලා ජීවත් වෙනවා. මෝ හරිම ලස්සනයි තමයි. අහිංසකයි තමයි. හැබැයි මේ මෝ රංචුව නිසා මේ ප්‍රදේශවාසී ජනතාවට ගැටලු රසකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. එක පැත්තකින් කිසිම දෙයක් වගා කරගන්න බැරි වෙලා තියෙනවා. තවත් පැත්තකින් මේ මෝරංචුව පාරට පැනලා සිද්ධ වෙන අනුතුරු ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. මේ ගැටලුවට කොතනම හරි තැනක විසඳුමක් තියෙන්න ඕනේ. අපි බලමු මේ ගැන ජනතාව මොකද කියන්නේ කියලා. මේ ප්‍රශ්නේ දෙපැත්තක් තියෙනවා. සමහරු කැමති මේ මූටික මෙහි ඉන්නවට, වැඩි දෙනෙක් කැමති මේ මූටික මෙහින් අරන් යනවා නම් ආරක්ෂිතව ඉන්න පුළුවන් තැනකට. මොකද මෝ 200ක් 150කට විතර තව අවුරුදු 2-3ක් යනකොට මේ ඉඩකඩම් ප්‍රමාණය සීමා වෙනවා. එතකොට මේ සත්තුන්ට යන එන මන් නැති වෙනවා. ඇත්තරම සාර්ථක විසඳුමක් අපිට ලැබිලා නැහැ. පැල ටික ඔක්කොම උඩින් කාලා යනවා. මේ අතුරුගිරිය මේ නගරයට සම්බන්ධව මොරටු හේන, ඔරුවල් පිටිය, ඔරුවල මැදගොල්ලන්ද, මලේ ගෙවත්ත, ඒ ගම්මාන ඔක්කොටම එයාලගෙන් ලොකු කඩදරයක් තියෙනවා. තවතත් බයිජිලෙකින් මිනිස්සුෙක් කළා දතක් කල්ලා ගියා. බොහොම සරුවට හැදිච්ච බණ්ඩිගොයම
තැන්තැන් වලින් කාලා දාලා මේ පැත්තේ ගොවි මහත්තුරුන්ටත් සිද්ධ වෙලා තිනවා අනුරාධපුරයේ පොළොන්නරුවේ ගොවි මහත්තුරු වගේ රැට පැල් රකින්න ගොවි මහත්තයා මොකද්ද ඇත්තට මේ ප්‍රශ්නේ අපි අවුරුදු 15ක ඉඳලම දැන් මේ විදිහට කුඹුරු වගා කරන්න බෑ හැමදාම මුව කනවා පූ දිනකොට ඔක්කොම කනවා දැන් මේ කුඹුරක් වපුරන්න අපි රුපියල් 75000ක් විතර වියදම් කරන්න ඕනේ ඔක්කොම වෙලක් කරාට වතුර යනවා මුයි ඇටයක් ගන්න බැරි වෙලාවක් තියෙනවා හැමදාම මුව එලවන්න ඕන රැලි වෙනකන් එලවන්න ඕනේ මුව කුඹුරකට වතුර බදින්න බෑ කවදාවත් ඒ සිදුමක් නෑ උනේ මේක කාලෙකින් ඉඳන් මේ ගැටලුව තියෙනවා අපි හැමෝටම බොහෝ දිනකට විවිධ ගැටවලට මුහුණ පාන වෙලා තියෙනවා සතුන්ටත් ගැටලුවක් නැතුව අපිටත් ගැටලුවක් නොවන විදිහට යම් ක්‍රියාමාර්ගයක් ගන්න පුළුවන් නම් වටිනවා පේනවනේ මේ බිම් කඩම පාළුවට ගිහිලා තියෙන්නේ මේ මුව රංචු නිසා හැබැයි මේ සතුන්ට ඒකට කරන්න දෙයක් නැහැ මිනිස්සු වෙච්ච අපි තමයි මේකට විසඳුමක් හොයන්න ඕනේ හැබැයි මේ සත්තුන්ටත් හිංසාවක් නොවන මිනිස්සුන්ටත් කරදරයක් නොවන විසඳුමක් බවට එය පත් විය යුතුයි. අපි බලාපොරොත්තු වෙනවා හැකිතරම් ඉක්මනින් බලධාරීන් ඒ වගේ විසඳුමක් මේ ගැටලුවට ලබා දෙවි කියලා. කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ මගින් වාර්ෂිකව පවත්වනු ලබන නවම් මහා පෙරහැර මංගල්‍යයේ අවසන් මහා පෙරහැර අද සුභ මොහොතින් වීථි සංචාරය ආරම්භ කළා. 43 වෙනි වරටයි මෙවර පෙරහැර වීථි සංචාරය කරන්නේ. කොරෝනා වෛරස් තත්ත්වය හමුවේ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුව පෙරහැර මංගල්‍ය පැවැත්වීමට කටයුතු යොදා තිබුණා. මෙවර පෙරහර වීදි සංචාරයේ කිරීමට ප්‍රථමයෙන් මංගල හස්තිරාජයා මත සදාතුක කරඬුව තැන්පත් කිරීම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සුරතින් සිදු කෙරුණා. මෙම අවස්ථාවට කථානායක මහින්දයාපා බෙවර්ධන, විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස, එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ යන මහතුරුන් ඇතුළු මැති ඇමතිවරුන් පිරිසක් එක්ව සිටියා. महाचार्य संगीत निपुण सनत नंद सिरिशोरीन अपे रटे गीत कलावट करन मेहवर सुलु पटुन है ए सेवाव एगई में उत्सव्याक गुआनुदुली संस्थावेती पवत्तोना බෙරට ජන සමාජයේ ප්‍රගමණය වෙනුවෙන් සුභාවිත ගීත නිර්මාණීන් හා ගායනීන් යුග මෙහෙවරක් ඉටු කරන සනත් නන්දසිරි මහතාගේ 79 වෙනි උපන්දිනයට සමගාමීවයි මෙම උත්සවය සංවිධානය කර තිබුණේ. ගුවන්විදුලි සංස්ථාවේ සභාපති විශාරද ජගත් වික්‍රමසිංහ මහතාගේ අධීක්ෂණය යටතේ උත්සවය සංවිධානය කෙරුණා. ශ්‍රී ලංකා ගායක ගායිකාවන්ගේ සංගමය මෙහිදී සනත් නන්දසිරි මහතා වෙත විශේෂ තිළිණ ප්‍රදානයක්ද සිදු කළා. සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ කුලපතිවරයා වන ඒ මහතා ගායක ගායිකාවන් රැසක් මෙරටට දායාද කිරීමට කැප වී ක්‍රියා කළා. උත්සවයට කලාකරුවන් ඇතුළු පිරිසක් සහභාගී වුණා. අනුරාධපුර දිස්ත්‍රික්කයේ ඉදිකිරුණු පානීය ජල ව්‍යාපෘති කිහිපයක් අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන මහතාගේ ප්‍රධානත්වයෙන් ජනතා අයිතියට පැවරුණා. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයට අනුව ප්‍රජා ජල අභිමානී ජාතික වැඩසටහන යටතේ මෙම ව්‍යාපෘති ඉදිකෙරුණා. වකුගඩු රෝගීන් බහුලව හඳුනාගත් අනුරාධපුර දිස්ත්‍රික්කයේ පානීය ජල ගැටලුවෙන් ජනතාව පීඩාවට පත්ව සිටියා. ඊට විසඳුමක් ලෙසයි ප්‍රදේශ කිහිපයක ජල ව්‍යාපෘති ක්‍රියාත්මක කෙරුණේ. නොච්චියාකම, තලාව, නාචාදුව, මහකනදරාව, මඩවල ඇතුළු ප්‍රදේශ කිහිපයක ඉදිකෙරුණු නැනෝ තාක්ෂණ ජල පිරිපහදු මධ්‍යස්ථාන ජනතා අයිතියට පත් කෙරුණා. සනත් නිශාන්ත, ශේහාන් සේමසිංහ යන රාජ්‍ය අමාත්‍යවරුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. ගැලැක්සි කුසලාන වොලිබෝල් තරගාවලිය මාර්තු මාස 16 වෙනිදා ආරම්භ වීමට නියමිතයි. බොෂ් ඇන්ඩ් ලංකා ඉන්වෙස්ට්මන්ට් හෝල්ඩින්ස් පෞද්ගලික ආයතනය හා ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ එක්ව මෙම තරගාවලිය සංවිධානය කරනවා. අවුරුදු 25න් පහළ තරගාවලියක් ලෙස පැවැත්වෙන තරගාවලිය සඳහා පිරිමි කණ්ඩායම් 8ක් සහ කාන්තා කණ්ඩායම් 10ක් සහභාගී වෙනවා. මෙහි ප්‍රධානතම අරමුණ වන්නේ ජාතික කණ්ඩායමට ඇතුළු වීමට බලාපොරොත්තු වන ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට සිය දක්ෂතා පෙන්වීමට අවස්ථාව ලබා දීමයි. ශූරතාවය ලබා ගන්නා කණ්ඩායමට රුපියල් මිලියන 1ක මුදලක් පිරිනැමීමටද සංවිධායකින් කටයුතු යොදා තිබෙනවා. මේ පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් පසුගියදා ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ සභාපති නියුච්ච කතානායක රංජිත් සියඹලාපිටිය මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. හෙක්‍රීඩා තොරතුරු සමගින් අපගේ රාත්‍රී ප්‍රධාන ප්‍රෝග්‍රෑම් විකාශය අවසන් වෙනවා. ඔබට සුබ රාත්‍රියක්. ආයුබෝවන්. Yeah.